ආයිබෝන් හැමෝටම අපි අද අරන් යලා තිනවා Photoshop tutorial එකක්. ඒ වගේම අද කරන්න යන මාතෘකාව ගැන ගොඩක් දෙනෙක් අහලා තිබ්බා කමෙන්ට් දාලා මේක ගැන වීඩියෝ එකක් කරන්න එහෙම කියලා. ඒක නිසා අද මෙන්න මේ දේ ගැන වීඩියෝ එකක් කරන්න හිතුවේ. ඒ දේ තමයි skin retouching කියන එක. මේ කිව්ව ගමන් පෙලක් කට්ටිය දැනගන්න පුළුවන්. ගන්න නැති වෙන්නත් පුළුවන්. මුලින්ම අපි බලමු මොකක්ද මේ skin retouching කියන්නේ කියලා. ඔයාලා ෆොටෝග්‍රැෆි කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ skin retouching කියන එක දන්නවා ඇති. ඒ වගේම ඔයාලා එඩිට් කරන කෙනෙක් නම් ඒත් ඔයාලා මේ ගැන දන්නවා ඇති. මොකද එඩිට් කරද්දිත් අපිට retouching කරගන්න ඕමනා වෙන තැන් එනවා. සරලවම ගත්තොත් retouching කියන්නේ මෙන්න මේ වගේ image එක ඔයාලට පේනවා මෙන්න මේ ඉන්න girl ගේ skin එකේ patch තියෙනවා මෙන්න මේ වගේ. මෙන්න මේ වගේ patch තියෙන තැන් වල තමයි අපිට මෙන්න මේ skin retouching කියන එක ඕන වෙන්නේ. ඒ වගේම මේක මූන්ට විතරක් නෙමෙයි ඇඟේ ඕනම තැනකට ඒ තැනේ කැලල් දිනා නම් අනිවාර්යෙන් ඒ කැලල් මේ retouching කියන එකෙන් අයින් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා Photoshop දාන්න කෙනෙක් නම් හිතනවා ඇති මෙන්න මේ pot healing brush එකෙන් පුළුවන් මේ කැලල් ටික අයින් කරන්න කියලා. ඒ වුණත් මේ වගේ කැලල් ගොඩක් තියෙන තැන්වලදී spot healing brush එකෙන් වැඩක් වෙන්නේ නැහැ. මොකද මෙතන ගොඩක් තියෙන කැලල්. ඒ වගේ වෙලාවට අපිට අනිවාර්යයෙන්ම මෙන්න මේ skin retouching කියන එක පාවිච්චි කරන්න වෙනවා. ඒ වගේම මේ skin retouching කරන්න ගොඩක් විදි තියෙනවා. අද අරන් යලා තියෙන ඔයාලා ලේසියෙන්ම කරන්න පුළුවන් විදියක් තමයි. ඒ වගේම මේ skin retouching කරන්න plugin පවා තියෙනවා. සල්ලි දීලා ගන්න පුළුවන් ඔයාලට. අපි ඉස්සරහට plugin ටිකකුත් ඔයාලට free download කරගන්න දෙන්න හිතන් ඉන්නවා. ඒවා අපි ඉස්සරහට අනිවාර්යෙන් ගේන්නම්. එහෙනම් අපි දැන් බලමු කොහොමද මෙන්න මේ skin retouching කියන එක කරගන්න කියලා. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. ඒ වගේම ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, like කරන්න, share කරන්න. ඒ වගේම bell icon එක all කියලා දාගෙන තියාගන්න. එතකොට ඔයාලට videos miss වෙන්නේ නැහැ. හරි ඔයාලට මුලින්ම ඕන කරන්නේ මෙන්න මේ වගේ ඔයාලට retouching කරගන්න ඕන image එක Photoshop එකට open කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාලා පොඩ්ඩක් බලන්න zoom කරලා කොයි වගේ තැන්වලද අපි retouching කරගන්න ඕනේ කියලා. ඊට පස්සේ ඒ ටික බලාගෙන ඔයාලට තියෙන්නේ control එකයි J එකයි press කරලා මෙන්න මේ වගේ layer palette එකෙන් duplicate layer එකක් ගන්න එක. මේ duplicate layer එක ගන්න පුළුවන් මෙන්න මේ background එක click කරලත් මෙතනක් තියෙනවා duplicate layer කියලා එකක්. ඒ click කරලත් ඔයාලට duplicate layer එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙන්න මේ අලුතෙන් ගත්ත layer එක click කරලා control එකයි I එකයි click කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ image එක invert වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ blending mode තියෙන තැන click කරලා එතන තියෙනවා vivid light කියලා blending mode එකක්. අන්නේ mode එක දෙන්න ඕනේ. දීලා ඊට පස්සේ ඔයාලා යන්න filter කියන එකට. filter කියන එකට ගිහිල්ලා එතන පහළම තියෙනවා auto කියලා එකක්. ඒකෙන් ඔයාලා මෙන්න මේ high pass කියන filter එක click කරන්න. click කරපු ගමන් අපි මෙන්න මේ වගේ interface එකට එනවා. මෙතනින් ඔයාලා මෙන්න මේ high pass කියන filter එක වැඩි කරන්න. ඒ කියන්නේ මේ වගේ 8.2ක් ඒ වගේ ගානක තියාගන්න. මේක අඩු කරන්න එපා. මේක අඩු කරොත් ඔයාලගේ image එක retouching වෙන්නේ නැහැ. ඒක නිසා මෙන්න මේ high pass කියන filter එක හැම වෙලේම ඔයාලා retouching කරද්දි වැඩි අගයක තියාගන්න. නැත්නම් ඔයාලගේ image එක retouching වෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලා හැම වෙලේම මෙන්න මේ high pass කියන එක වැඩි අගයක තියාගන්න. ඊට පස්සේ මේක මෙන්න මේ 8.8ක් දාලා මම okay කියන එක දෙනවා. okay කියන එක දීලා ඊට පස්සේ ආයෙත් filter වලට ගිහිල්ලා මෙතන blur කියලා එකක් තියෙනවා. ඒකෙන් මෙන්න මේ Gaussian blur කියලා එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. click කරපු ගමන් මෙන්න මේ වගේ interface එකක් එනවා අපිට ආයෙත්. ඊට පස්සේ මේකෙන් ඔයාලා blur එක වැඩි කරන්න එපා. ඔයාලා blur එක අඩු කරන්න. මෙන්න මේ වගේ 1.7ක් වගේ තියාගන්න. ඒ වගේම මේක වෙනස් වෙනවා ඔයාලගේ image එකේ patch ගාන මත. ඒ කියන්නේ ඔයාලගේ image එක patch ගොඩක් තියෙනවා නම් ඔයාලට මේ අගයන් එහෙම වෙයි. ඒත් ඔයාලා හැම වෙලේම high pass කියන filter එක වැඩි කරලා තියාගන්න. ඒ වගේම මේ Gaussian blur එකේදී
ඔයාලා බ්ලර් එක අඩු කරලා තියාගන්න. එහෙම කළොත් තමයි මේක රීටචින් වෙන්නේ. ඊට පස්සේ මේක ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ ලේයර් ප්ලැනට් එකේ මෙතන මේක දැන් අලු පාට වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ ලේයර් එක ක්ලික් කරලා ඔයාලා කීබෝඩ් එකේ ඇලර්ට් එක ක්ලික් කරගෙන ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා මාස් එකක් තියෙන අයිකන් එකක්. අන්නේ මාස් එක තියෙන අයිකන් එක ක්ලික් කරන්න ඕනේ. ඒ වගේම ඔයාලා මේ ක්ලික් කරන්න ඕනේ. ඔයාලගේ කීබෝඩ් එකේ ඇලර්ට් එක ක්ලික් කරගෙන ඉන්න ගමන්ම මවුස් එකෙන් මේක ක්ලික් කරන්න. ක්ලික් කරපු ගමන්ම මෙන්න මේ වගේ මාක්ස් එකක් වැටෙනවා. ඊට පස්සේ ඔයාලා බලන්න මෙතන තියෙන්නේ black and white ද කියලා. ඔයාලගේ white එක තමයි උඩින් තියෙන්න ඕනේ. black එක පල්ලෙන් තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා brush එකක් දාගන්න. brush එකක් දාගෙන මේ brush එක පුළුවන් තරම් පොඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා image එක zoom කරගන්න. zoom කරා මෙන්න මේ වගේ මෙන්න මේ mask එක තියෙන layer click කරලා එවැගේම color එක සුදු දීලා මෙන්න මේ image එක අපිට retouching කරගන්න ඕන. දැන් මෙන්න මේ වගේ පොඩියට brush කරගන්න. ඔයාලට පේනවා දැන් අපේ හැමේ තියෙන කැලල් මෙන්න මේ වගේ retouching වෙනවා. මෙන්න මේ වගේ අපිට තියෙන්නේ මුළු image එකම retouching කරගන්න. ඒ වගේම ඔයාලා මතක තියාගන්න මේක කරද්දී මෙන්න මේ වගේ වෙනස්කම් තියෙන තැන් retouching කරද්දී ගොඩක්ම zoom කරලා brush එක පොඩි කරලා retouching කරන්න. මොකද ඒ වගේ තැන් ඔයාලා retouching කරගත්තොත් එහෙම එතන තියෙන වෙනස්කම නැති වෙනවා. මෙන්න මේ වගේ මම example එකක් විදියට brush කරලා පෙන්නන්නම් ඔයාලට පෙනෙයි. මෙන්න මේ වගේ එතන දැන් කිසිම ධාරයක් නැහැ. ඒ දෙකම නිකන් එකම ලේ එකක් වගේ තමයි පේන්නේ. එහෙම තිබ්බොත් ඔයාලගේ retouching එක සාර්ථක වෙන්නේ නැහැ. ඒක නිසා හැම වෙලේම ඔයාලා retouching කරද්දී zoom කරගෙන මෙන්න මේ වගේ ඕන තැන් ටික විතරක් හිමීට retouching කරගන්න. ඒ වගේම ඔයාලා අනිවාර්යෙන්ම අර high pass කියන filter එකයි Gaussian blur කියන filter එකයි අර මම කිව්වා වගේ වැඩි අඩු කරලා හරියටම හදාගන්න. ඔය ටික කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ලේසියෙන්ම image එක retouching කරගන්න. මම ඊට පස්සේ මේ image එක මෙන්න මේ වගේ retouching කරගන්න ඔක්කොම ටික. හරි දැන් මම retouching කරගෙන ඉවරයි. ඔයාලට දැන් පෙන්නන්නම් කලින් තිබ්බ ෆොටෝ එකයි දැන් තියෙන ෆොටෝ එකයි ඔයාලට පේන වෙනස්කම. මෙන්න මේ වගේ තමයි retouching කරගත්තාම මේ image එකේ තිබ්බ මාක් ඔක්කොම දැන් නැති වෙලා තියෙනවා ගානට retouching වෙලා. ඒ වගේම ඔයාලට පේනවා මෙන්න මේ වගේ තැන් මේ වගේ තැන් ඔයාලා retouching කරගන්න එපා. මොකද මේ වගේ තැනක් එයාටම විතරක් තියෙන කැලලක් වෙන්න පුළුවන්. ඒක නිසා මේ වගේ කැලලක් ඔයාලා retouching කරගත්තොත් එහෙම එයාලගේ අනන්‍යතාවය නැති වෙනවා. ඒක නිසා එහෙම වෙන්න එපා. ඒකත් මතක තියාගන්න හැම වෙලේම retouching කරගන්න. ඒ වගේම අදගෙන ඔයාලට ලේසියෙන් retouching කරගන්න පුළුවන් විදියක් තමයි මේකේ තව විදි තියෙනවා. තව ලේසි විදිත් තියෙනවා. තව අමාරු විදිත් තියෙනවා. ඒ වගේම තව මීටත් වඩා හොඳටම කරන්න පුළුවන් ඇඩ්වාන්ස් විදිත් තියෙනවා. ඒ හැම විදියක්ම අපි ඉස්සරහට අරන් එන්න. අද මේක ගොඩක් දෙනෙක් ඉල්ලපු නිසා ගෙනාවේ. ඒ වගේ මේක ගොඩක් ලේසි. ඔයාලා ලේසියෙන්ම retouching කරගන්නත් පුළුවන්. ඒ වගේ මේකේ කිසිම quality අවුලක් වෙන්නෙත් නැහැ. ගානට ඒ quality එකම තියාගෙන quality විදියට ඔයාලා retouching කරගන්න පුළුවන්. ඒ වගේම මේ retouching කරගන්න plugin පවා තියෙනවා. ඒ ඔයාලට සල්ලි දීලා ගන්න පුළුවන්. ඒ වගේම මං ගාවත් තියෙන plugin ගොඩක් මේ වගේ retouching කරගන්න තව එක වැඩවලට ගන්න plugin. ඒවත් ඔයාලට මේ channel එකෙන් අනිවාර්යෙන් ඉස්සරහට free download කරගන්න දෙන්න. අපි කලින් ගොඩක් දේවල් free download කරගන්න ඔයාලට දීලා තියෙනවා. මේ විදිහටම අපි මෙන්න මේ Photoshop වැඩ කරන්න ලේසියෙන් plugin උත් අනිවාර්යෙන්ම ඉස්සරහට free දෙන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවරයි. මේ වීඩියෝ එකෙන් ලොකු දෙයක් ගන්න ඇති කියලා හිතනවා. මොකද මේක ගොඩක්ම වැදගත් වෙනවා. ඔයාලා මොන දේ කරත් ඔයාලා ෆොටෝග්‍රැෆර් කෙනෙක් වුණත් ඔයාලා එඩිටර් කෙනෙක් වුණත් අනිවාර්යයෙන්ම මේ දේ දැනගෙන ඉන්න ඕන වෙනවා. මේක ගොඩක්ම ඔයාලට වැදගත් වෙයි ඉස්සරහට එඩිට් කරද්දී. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක all කියලා දාගෙන තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ videos miss වෙන්නේ නැහැ.
එහෙනම් අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.